ඇයි අපි සවි බල ගැන්විය යුත්තේ? ඇයි එහෙම වෙන්න ඕනේ? ඔව්. සවි බල ගන්වනවා කියලා කියන්නේ බලයක් නැති කෙනෙකුට බලයක් ලබා දෙනවා කියන. එහෙම අපිට නැද්ද එතකොට? ඔව්. ඒක තමයි සාමාන්‍ය අදහස. හැබැයි අපි හැමෝටම යම්කිසි බලයක් තියෙනවා. හැබැයි ඒ බලය කාන්තාවකට බලය තියෙනවා කියන එක අදහස් කරන්නේ එතනදී කාන්තාවකට තමාගේ ජීවිතය තුළ, පවුල තුළ, ආයතනයක් තුළ, රට තුළ තීරණ ගැනීමේ හැකියාව ඇයට තියෙනවා. කාන්තාව පවුලේ ආර්ථිකයට යම් හයියක් වෙනවා නම්, එයාට යම් කිසි කොටසක් ඒකෙන් දරන්න පුළුවන් හැකියාව තියෙනවා නම් පවුල තුළ තීරණ ගැනීමේ හැකියාව සහ ගරුත්වය වර්ධනය වෙනවද නැද්ද? වර්ධනය වෙනවා. අපි කාන්තාව සවි බල ගන්වන්න ඕනේ මේ පැය 8-5 ඩියුටියක් කරන්නම නෙවෙයි. මේ ඇගේ ලෝකය සමබර කරමින් බල ගැන්වෙන්න.